අපි කලින් වීඩියෝවේදී කතා කරා මොකද්ද වෛරස් එකක් කියන්නේ කොහොමද වෛරස් එකකින් අපි ඇඟට හානියක් සිද්ධ වෙන්නේ කොහොමද වෛරස් එක තැනකින්දලා තව තැනකට පැතිරෙන්නේ සහ සමහරු වෛරස් එකකින් දිවි බේරගන්නේ නැත්නම් වෛරස් එක හැදිලා කොවිඩ් වෛරස් එක හැදිලා පණ බේරගන්නේ කොහොමද සමහරුට මේක ජීවිත තර්ජනයක් වෙන්නේ කොහොමද කියලා දැන් අපි බලමු මේ වෛරස් එකට විරුද්ධව මේ අපි හැමෝගෙම බලාපොරොත්තු හැමෝම බලාපොරොත්තු වෙමින් ඉන්න මේ එන්නද මේ වැක්සින් එක කොහොමද වෛරස් එකත් එක්ක සටන් කරන්නේ එහෙම නැත්නම් මොකද්ද පිළිවි වැක්සින් එකකින් හම්බ වෙන්නේ ඇයි වැක්සින් එක ගැහුවොත් අපිට කොවිඩ් වලින් බේරෙන්න පුළුවන් කියලා අපි හිතා හරි මුලින් වීඩියෝ වලදී අපි කතා කරා මොකද්ද ප්‍රතිදේහයක් කියලා කියන්නේ ප්‍රතිදේහයක් මොකක්ද සමහරක සමහරු මිය යන්න සමහරු ජීවිතේ බේර ගන්නත් හේතුව ප්‍රතිදේහය දැන් වැක්සින් එක කියන්නේ මේ ප්‍රතිදේහ මතම පදනම් කරගත්ත දෙයක් වැක්සින් එකේදී සිද්ධ වෙන්නේ කොවිඩ් අපිට එන්න කලින් ප්‍රතිදේහ කියලා කියන්නේ ඒ අදාළ විශේෂ වෛරස් එකටම සුවිශේෂී ඇඟ ඇතුලේ හැදෙන එක. ඒස වෛරස් එක එනකම් ඊට අදාළ ප්‍රතිදේහ අපේ ඇඟේ ස්වභාවිකව හැදෙන්නේ නැහැ. වැක්සින් එකකදී එන්නකදී අපි කරන්නේ මේ කොවිඩ් වෛරස් එක ඇත්තටම අපි හොයාගෙන ඉන්න කලින් අපි ඒ වෛරස් එකත් එක්ක සටන් කරන්න ඕනේ ප්‍රතිදේහ අපේ ඇඟ ඇතුලේ හදා ගන්න. කොහොමද නම් මෙහෙම කරන්නේ? හරි. අපි බලමු. දැන් කනොත් සඳහන් කරා මේ ප්‍රතිදේහ හදන්නේ සුදු රුධිර අණු වලින් white blood cells වල. එමනම් වෛරස් එකත් එක්ක සටන් කරන්න මේ සුදු රුධිර අණු අපිට හදලා දෙන්න ඕනේ ප්‍රතිදේහ antibodies. මේ ක්‍රියාවලිය ස්වභාවිකව වෙන්න කියොත් අනිවාර්යෙන් අපි වෛරස් එකකින් ආසාදනය වෙන්නේ. ලොකු වෛරස් ප්‍රමාණයක් අපි ආසාදනය කළොත් මම කලින් මම අර කිව්වා වගේ අපිට දම් තත්ත්වයකටපත් වෙන්නත් පුළුවන්. ඒ නිසා ස්වභාවික වෛරස් එක අපි හොයාගෙන නිකන් ඉන්න බෑ. එහෙමනම් එන්නත් කිරීමේදී කරන්නේ ඇත්තම මේ කොරෝනා වෛරස් එකට COVID-19 වෛරස් එකට බොහෝ දුරට සමාන. අඩපණ කරන හෝ මරණ ලද වෛරස් එකක්. අපි ඇඟට කලින් ඇතුල් කරනවා. කොහොමද බොහොම සමාන එක්ක හොයාගන්නේ? ඔව්. COVID වෛරස් එක හොයාගත්ත කාලෙ විද්‍යාඥයෝ මුලින්ම මේකේ RNA සීක්වෙන්ස් එක එහෙම නැත්නම් මේකේ තියෙන න්‍යෂ්ටික අම්ල පිළිවෙල කලින් වෛරස් ගැන සඳහන් කරනකොට මේ RNA ගැන කතා කරා හඳුනා ගන්න උත්සාහ කරා. ඉතා විශාල පරිශ්‍රමයන් රසක් කරලා ඉතා විශාල කම්පියුටර් සිමියුලේෂන්ස් ගොඩාක් ඔස්සේ ගිහිල්ලා අවසානයේ විද්‍යාඥයෝ දැන් සමත් වෙලා තියෙනවා මේ වෛරස් එකේ තියෙන RNA සීක්වෙන්ස් එක භෂ්ම අණු පිළිවෙල කියන එක හොයාගන්න. ඒකෙන් තමයි වෛරස් එකක් තව වෛරස් එකකින් වෙනස් වෙන්නේ. මං කියුවේ කොරෝනා වෛරස් එක තමන් වගේ මික්කෙනෙක් හදන්න පාවිච්චි කරන එක තමයි RNA. අර කහපාට නූල් ටික. හරි. ඉතින් මේ RNA sequence එක අඳුරගත්තට පස්සේ RNA නැත්නම් න්‍යෂ්ටික ribonucleic acid න්‍යෂ්ටික අම්ල අණුපිළිවෙල අඳුරගත්තට පස්සේ විද්‍යාඥින්ට පුළුවන්කම ලැබෙනවා මේකේ පොඩි පොඩි වෙනස්කම් කරලා මේක අජීවී තත්ත්වයට හෝ අඩපණ කරන තත්ත්වයටපත් කරන්න. තව විශාල පරීක්ෂණ කීපයකට පස්සේ විද්‍යාඥයෝ මෙන්න මේ RNA සීක්වෙන්ස් එක මේ COVID-19 අදාළ එක හොයාගෙන තියෙනවා. ඒ ඔස්සේ විද්‍යාඥයෝ හදනවා මේකේ ප්‍රොටෝටයිප් එකක්. මෙයා වගේම තව වෛරස් එකක්. ඒකර මේ වෛරස් එක ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් ඉදිරිපත් කරපු ලස්සන පින්තූරු කීපයක් තියෙනවා. ඒවත් මම මේ වීඩියෝ එකේ එකතු කරලා තියෙනවා. කොහොමද මේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ කියන එක. මෙන්න මේ විදිහට දැන් අපි හදනවා කොරෝනා වෛරස් එක නෙමෙයි එයා වගේ කෙනෙක්. ඒතකොට මෙයාට අපිට කොරෝනා හදන්න බෑ. හැබැයි මෙයාගේ අනිත් ලක්ෂණ ටික තියෙනවා. එතකොට මෙයා ශරීරයට එන්නතකින් ඇතුල් කරාම සුදු රුධිර අණු අපේ රුධිරයේ ඉන්න හඳුනා ගන්නවා මෙයා ආගන්තුකෙක් විදිහට. ඒකනම් මෙයාට විරුද්ධව නැවතත් මේ විදිහට ප්‍රතිදේහ අපේ ඇඟේ නිෂ්පාදනය වෙනවා. නිෂ්පාදනය වෙලා ප්‍රතිදේහ අපේ ඇඟේ ගබඩා වෙනවා. ඒකනම් ප්‍රතිදේහ වලට වටිනා ප්‍රතිදේහ ගබඩා වෙනවා. නැවත වාරයක් ඇත්තම කොරෝනා වෛරස් එක අපි ළඟට ආවොත් ඔන්න දැන් මෙයාව කලින් ඉවුවා ප්‍රතිදේහ හැදුවා දැන් මෙව ගබඩාවල තියෙනවා දැන් ඇත්තම කොරෝනා වෛරස් එක අපි හොයාගෙන එනවා නින ඇත්තම කොරෝනා වෛරස් එක දැන් අපි ළඟ මේ වෙනකොටත් යම් කිසි ප්‍රතිදේහ ප්‍රමාණයක් තියෙන නිසා ඒ ප්‍රතිදේහ වලට ඉතාම ඉක්මනින් පුළුවන් මේ වෛරස් එක ලොක් කරන්න ඒකල අවසානයේ විනාශ කරන්න මේ වෛරස් එක එනකොට මේක අඳුරගෙන තව ප්‍රතිදේහ ඇඟේ නිපදවෙන්න පුළුවන්.
प्रश्न अतुलर बीट समहार सैड इफेक्टर अतुपाल अवधानी टेस्ट क्लिनिकल ट्रायल वायरस ප්‍රතිදේහ හදාගෙන ඒ ප්‍රතිදේහ වලින් නැවතට ඇත්තම වෛරස් එක આવොත් ඒ වෛරස් එක විනාශ කරනවා. ඒතකොට මේක තමයි එන්නතකින් සිද්ධ වෙලා තියෙන්නේ. ඒතකොට දැන් තියෙන ප්‍රශ්නේ තමයි ගොඩක් වෙලාවට පැණි. ඒතකොට දේශීය ඖෂධ. අය වගේ දේවල්. දැන් මේ වගේ දේවල් ඉදිරිපත් කරන එක හොඳයි. දේශීය ඖෂධ පැණි හෝ මොනවා හෝ දෙයක්. නමුත් මේවත් එක්ක තියෙන ප්‍රශ්නේ තමයි මේ දේශීය ඖෂධ වල හෝ පැණි වල හෝ ඉදිරිපත් කරන කිසිම කෙනෙක් මෙසා යාන්ත්‍රණ ඉදිරිපත් කරන්නේ කොහොමද මේක විනාශ වෙන්නේ අපි මේ දේශීය දේවල් වලට විහිළුවට ලක් කරන්න hina වෙන්න එහෙම දෙයක් නෙවෙයි නමුත් දැන් මේ ඖෂධයක් හදනවා අඩුම තරම් ඔව් සලහන් කරන්න ඕනේ මේ ඖෂධේ මෙන්න මේ දේවල් තියෙනවා මෙන්න මේ රසායනික දේවල් තියෙනවා මෙන්න මේ දේවල් වලින් මෙන්න මේ විදිහට තමයි වෛරසෙ විනාශ වෙන්නේ එහෙම නොකියන කේ වැරද්ද තමයි පළවෙනි එක ඇත්තට මේ ඖෂධේ පාවිච්චි කරලා වෙන මොකක් හරි ලෙඩක් කරනවා මොකද අපි දන්නේ මේ ඖෂධ නිපදවන අයට රසායනික විද්‍යාව දැනුම කොච්චරක් තියෙනවද මේ මේ දේවල් ගැන ඖෂධ ගැන කොච්චර දැනුමක් තියෙනවද මිනිස්සුන්ගේ ශරීරය පිළිබඳ කොච්චර දැනුමක් තියෙනවද කිසිම දෙයක් අපි දන්නේ නැහැ බොහෝ දුරට කිසිම දැනුමක් නැහැ නමුත් යම් කිසි ඖෂධයක් නිපදවලා මිනිසුන්ට දුන්නම මිනිසුත් මේ තියෙන තත්ත්වය යටතේ ඕන දෙයක් ගන්න ඒක නිසා යම් කිසි අතුරු ආබාධයක් ඇති වුණොත් ජීවිත තර්ජනයක් ඇති වුණොත් කවුද ඒ සඳහා වග කියන්නේ ඒ නිසා කවුරු හරි කෙනෙක් දේශීය ඖෂධයක් නිපදවනවා නම් කැමැති देशीय ඉදිරිපත් කරන පුද්ගලයා කියවක් කියන තමයි මේකේ ක්‍රියාකාරීත්වයේ පිළිබඳ පැහැදිලි අදහසක් මේ වගේ වෙන්න ඕනේ නේ මේක බටහිර විද්‍යාව දෙහි විද්‍යාවේ මොකක්ද යාන්ත්‍රණයක් තියෙනවා ඒ යාන්ත්‍රණය ඉදිරිපත් කරන මෙන්න මේ විදිහ තමයි මේකෙදි අපි වෛරස් එක විනාශ කරනවා නැත්නම් අපිව පරිස්සම් කරන වෛරස් එක විනාශ කරන ප්‍රතිදේහ ජනනය වැඩි කරන්න පුළුවන් ඒක කොහොම හරි මේ යාන්ත්‍රණය ඉදිරිපත් කරොත් මං හිතනවා මේ පැණි ගස් මුලට වක් කරන එක තැන් තැන් වලට පූජා කරන එක මේ වගේ මාධ්‍ය සම්දර්ශන වලට වඩා මිනිසුන්ට හොඳ අදහසක් ලැබි මෙන්න මේ විදිහට තමයි නම් මේ වෛරස් එකෙන් මේක සිද්ධ වෙන්නේ එහෙනම් මේක පාවිච්චි කරොත් අපිටත් මේ වගේ ප්‍රතිඵල ලැබි මොකද මේ වගේ පදනමක් නැති ඖෂධ ඕ පැණි ඕ කියා ගන්න දේවල් පාවිච්චි කරන එකෙන් පළවෙනි හානිය අපි නොදන්න සයිඩ් ඉෆෙක්ට්ස් ඇති වෙන්න පුළුවන් මේ හදලා තියෙන මිනිස්සු දන්නෙත් නැහැ මිනිසුන්ට සාමාන්‍ය මිනිස්සෙකගේ ශරීරයේ හැසිරීම දරාගත හැකි දේවල් දරාගත හැකි රසායනික සංයෝග මේ දේවල් ගැන කිසි අදහසක් නැහැ. ඒ නිසා පළවෙනි එක කෙලින්ම අපිට සයිඩ් ඉෆෙක්ට්ස් ඇති වෙන්න පුළුවන් මේ ගන්න ඖෂධ වලින් සයිඩ් ඉෆෙක්ට්ස් උත් නෙවෙයි හැමොත් එක ඩිරෙක්ට් ඉෆෙක්ට් එකක් වෙනවා. හරි. දෙවෙනි එක දැන් අපි මේකට ඖෂධයක් ගත්ත කියලා දැන් සාමාන්‍ය ඔසික් දැම්මම හරි දැන් මේ ඖෂධය අරගෙන ඉන්නේ. ඊට පස්සේ අර මාස්තික පළ දින එක අර කලින් කිව්ව මූලික දේවල් නැත්තම් අර මූලික ආරක්ෂක ක්‍රමවේද සියල්ල මිනිස්සු බහැර කරනවා. දැන් ඖෂධය අරගෙන අපි ආරක්ෂිතයි කියලා. හැබැයි ඇත්තටම ආරක්ෂිත නැහැ. මම කලින් සඳහන් කළා අපි ප්‍රතිදේහ ක්‍රියාවක් ස්වභාවික ප්‍රතිදේහ ක්‍රියාකාරීත්වය නිසා කොමත යම් කිසි පිළිසකට මේ ලෙඩේ හැදිලා හොඳ වෙනවා. ඒක සමහර විටත් පුළුවන් අපි බෙහෙත ගත්ත බෙහෙතෙන් හොඳ වුණා. අනිත් මිනිස්සුත් එහෙමයි. බෙහෙත ගත්ත දැන් අපිට ලෙඩේ හැදෙන්නේ නැහැ. ඒතර අපි ආපහු සාමාන්‍ය ඇසරිමට යනවා. හැබැයි ඇත්තටම මේ බෙහෙතෙන් මේ වගේ දෙයක් වෙන්නේ නැහැ. ඒතර අපි තව දුරටත් තියනෝටත් වඩා වැඩි අවධානමක් ලබා ගන්නවා. ලංකාවේ කොරොන් පැණියක් ලංකාව කොබිතර ලංකාවේ ආයේ නැහැ කිය. අපි මාස් දාන්නේ නැහැ, අත හොදන්නේ නැහැ, කිසිම දෙයක් කරන්නේ නැහැ. පැතිරීම තවත් ශීඝ්‍ර වෙනවා. ඒසම මේ ප්‍රශ්න දෙකම තියෙනවා මේ දේශීය ඖෂධත් එක්ක. ඒස දේශීය ඖෂධ, ඔවි දේශීය ඖෂධයක් ප්‍රොත් එන්න තමයි. කවුරු කෙනෙක් ඉදිරිපත් කරනවා නම් එන්නතක්කු, එන්නතත් එහෙම තමයි.
මේක තමයි ලෝක සෞඛ්‍ය සංවිධානයේ විසින් දැනට ඉදිරිපත් කළ දෙන ඉන්නත් තුළ ක්‍රියාකාරීත්වය. දැන් අලුත් ඉන්නත් වෙනට ඔල් ලිනනවා ඒකත් ක්‍රියාකාරීත්වය බලන්න ඕන. ඒ වගේම දේශීය ඖෂධ කොළ හරි කැඳ හරි පැණි හරි මොනවා හරි දීක ක්‍රියාකාරීත්වය පැහැදිලි කරනවා මම හිතනවා. තැන් තැන් වලට ගිහිල්ලා ඒක පූජා කරලා එමු නැත්නම් මාධ්‍ය සම්දර්ශන පවත්වනට වඩා හටගලුකු සීලයක් වෙයි කියලා. ඔබ ස්තුතියි.